ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. පාඩි වෙන මගේ ආදර ප්‍රේමාන්තයනි. උන්වහන්සේ මේ වචනය එක්ක අපිව අරගෙන යන ගමනේදී මගේ ආදර ප්‍රේමාන්තයනි අපේ ජීවිතයේ උද්දච්චකම, ආඩම්බරකම, ප්‍රයිඩ් එක කියන දේත් එක්ක උන්වහන්සේට කටයුතු කරන්න බැරි බව අපිට කිව්වා. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට නපුරා අපිව අරගෙන යන්නේ ඒ ආඩම්බරකමට. දැන් එතනදී උන්වහන්සේ කතා කළා කිව්වා ඒ කියන්නේ ඔබ මගේ දෙවියෝ, මම ඔබේ දෙවියෝ, ඔබ මගේ ජනතාව, ඔබ මේ දේවල් ඉෂ්ට කරද්දී, ඔබ මේ දේවල් කරද්දී, ඔබ මට අවනත වෙද්දී, කීකරු වෙද්දී ඔබට ආශිර්වාද එනවා. ඉතින් නපුරට එක මහා පැහැදිලි ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඔබට ආශිර්වාද වෙනවා කියන එක තරම් උට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ වෙන කොහෙවත් නැද්ද? අර කතන්දරයක් තියෙන්නේ නේද? ඒ කියන්නේ අපායට ගියාම එක එක වලවල් තිබුණලු. එක එක වලවල් තිබුණලු. ඇමරිකාවල, එංගලන්තවල. ඉතින් හැම වලකම ඉන්නවලු යමපල්ලෙක් හෙල්ලයක් තියාගෙන. නැද්ද? ඉතින් මොකද වෙන්නේ? ඊට පස්සේ එක වලක් තියනවලු ඒකේ යමපල්ලෙක් නැහැලු. ඊට පස්සේ වල බලද්දි ඒක ඇවිල්ලා බලද්දි යම රජුගෙන් අහද්දි කිව්වද ඒක ශ්‍රී ලංකාවේ වල කියලා. මොකද ඒකට හෙල්ලයක් නැත්තේ. නෑ අර හෙල්ලයක් තියන් ඉන්නේ. ඕකෙන් එක එක කොහමරි කරේ නැගලා ගොඩ වෙලා එන්නේ අදිද්දි චක්කාලා ඇනලා ආයි වලට දානවා කිව්වා. ඉතින් ලංකාවේකට එහෙම එකක් ඕනේ නැද්ද? ලංකාවේකට ඕනේ නැහැ කිව්වලු. මොකද එකෙක් ගොඩ වෙන්න හදද්දි අනිත් උන් ඔක්කොම ඇදලා බාහිරට දානවා කිව්වලු. ඒකට කිසිම යම් වල්ලෙක් ඕනේ නැහැ. කාටවත් ගොඩ එන්න දෙන්නේ නැහැ කියලා. ඒක ලංකාවේ ප්‍රශ්නයක් නෙමෙයි. තේරුණාද කියන එක? නමුත් කෙසේ වෙතත් නපුරාට නැති වෙච්ච දේ මගේ ප්‍රේමාන්තයනේ ඔබගේ මගේ ජීවිතයට මිනිස්යාට ලැබෙනවා කියන එකේ පැහැදිලි ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා මතක තියාගන්න එක උප්පරවැට්ටි ක්‍රමවේද පාවිච්චි කරනවා ඔබගේ ජීවිතය දෙවියන් වහන්සේගේ කනෙක්ෂන් එකෙන් දැහැගන්නට, උදුරගන්නට. ඒ අරගලය, ඒ ස්ට්‍රගල් එක ඇතුලේ දෙවියන් වහන්සේ මහා පුදුම විදියට ඔබව මාව ගොඩ ගන්න, රකින්න මගේ ප්‍රේමාන්තනේ උන්වහන්සේ ගාව ෆවුල් ෂොට්ස් නැහැ. උන්වහන්සේ නීතිගරුක විදියට වැඩ කරන්න ඕනේ. හැබැයි නපුර එහෙම නෙමෙයි බොරු කියලා, රවට්ටලා, මායම් දාලා, ඒ කියන්නේ කට්ට වෙට්ට පිත්තල වැඩ වලින් කොහොම හරි බයි හුක්කෝ ක්‍රුක් නපුරට ඕනේ ඔබව ස්වාමින් වහන්සේගෙන් අදලා ගන්න එළියට. මේ ගමනේ මගේ ප්‍රේමාන්තනේ උගේ ප්‍රධානම ආයුධයක් තමයි ආඩම්බරකම කියන එක. ප්‍රයිඩ් එක. ඒතර ආඩම්බර මිනිස්සයාගේ ප්‍රශ්නය මොකක්ද? ආඩම්බර මිනිස්සයාට කීකරු වෙන්න බැරිකම. කියන්නේ කියන දේ අහන්නේ නැහැ. පඬිතයාට ඒ දණ්ඩ යන්න බෑ වගේ. තේරුණාද කියන එක? ඒ ආඩම්බර මිනිස්සයාට ඒක අපි පිළිගන්න කැමති නැහැ. ඒතර දෙවියන් වහන්සේට ඒ අයත් එක්ක කොහොමද කටයුතු කරන්නේ? එහෙමයි කියලා උන්වහන්සේ අතාරින්නේ නැහැ. උන්වහන්සේගේ ආදරය හිරුවෙලිය වගේ කියලා කියනවා. මැටි තද කරනවා, ඉටි දිය කරනවා. එකම ආදරය. තේරුණාද කියන එක? දැන් අපොල්පට මට හිතන්න පුළුවන් උන්වහන්සේ පරිසිවරන්ට දුන්නා නැද්ද? අන්න දුන්නා. ඒකම ආයි කට්ට උත්තර නැති වෙන්න දුන්නේ නැද්ද? දැන් ඔබ හිතනවාද ඔබට වගේ ප්‍රශ්නයක් උන්වහන්සේට තියෙනවා කියලා? ඒ කියන්නේ දුවන්න දෙන්න? ඒ කියන්නේ අර කේන්ති හිතේ තියාගෙන කොකාට වාරයයි නම් තිත්තයට වාරයක් කියලා දෙන්න. එහෙම එකක් උන්වහන්සේට ඕනේ නැහැ. ඒ දෙන්නේ මොකක්ද මගේ ප්‍රේමවන්තයනි? මැටි වලට වතුර වැටුණායින් පස්සේ ඒකට මගේ ප්‍රේමවන්තයනි කුළු ගෙඩියක් අරන් චක් ගාලා ගැව්වොත් එහෙම චිරිස් ගාලා ඔක්කොම විසි වෙනවා. ඒකට එහෙම හරියන්නේ නැහැ. මැටි වලට වතුර දාලා චොර වුණායින් පස්සේ අතට අරගෙන හදන්නයි තියෙන්නේ. හැබැයි මැටි වතුර නැතුව ඇට්ටකුණා වෙලා කරකශක වෙලා තියෙන වෙලාවට මිටියකින් අරන් ඩාං ගාලා දෙන්න ඕනේ. කුඩු වෙලා, ෆ්ලැට් වෙලා, පවුඩර් වෙලා යන්න. ඉතින් ආඩම්බර මිනිස්සුන්ට උන්වහන්සේ ගානවා, පරිසිවරුන්ට ගහන්න ඕනේ ඒක මුලින් කුඩු කරන්න. දැන් වැඩේ තියෙන ඒගොල්ලන්ට ගහද්දි ඒගොල්ලොත් ගැව්වා. තේරුණාද කියන එක? ගහන්න තැලිලා හැදෙනවට වඩා තේරුණාද ඒගොල්ලෝ තවත් ඒක තත් කරගෙන ජේසුව මරන්න හැදුවා, මරණ තැනකට අරගෙන ගියා.
මගේ ආදර විමන්තනි සමහර වෙලාවට අපේ ජීවිතේ උන්වහන්සේ අපිට ගහනවා. හැබැයි අපි මොකද කරන්නේ? ගහන අයට ගහනවා. තේරුණාද කියලා ක්‍රියාපොතේ 5 වෙනි පරිච්ඡේදයේ මේක ගමාලියල් අපිට කියා දෙනවා. ගමාලියල් කියන්නේ අංකල් කෙනෙක් නෙමෙයි. තේරුණාද කියන එක ගමාලියල් ඇවිල්ලා ප්‍රධානම පරිසිවරයෙක් මගේ ප්‍රේමවන්තයනි. ප්‍රධානම පරිසිවරයෙක් අපේ පවුලතුමාගේ ප්‍රධාන ගුරුවරයා වුණේ ගමාලියල් මගේ ප්‍රේමවන්තයනි. ඉතින් මොකද වෙන්නේ? උන්වහන්සේ කතා කරලා ගමාලියල් කතා කරලා කියනවා 38 වෙනි වගන්තියේ දෙවනි කොටස. ඔවුන්ගේ මේ ව්‍යාපාරය හෝ කියන්න ක්‍රියාමාර්ග හෝ ක්‍රියාමාර්ගය මිනිසාගෙන් වන දෙයක් නම් මිනිසාගෙන් වන එය දෙයක් කඩා කප්පල් වන්නේය. ඒ කඩා කප්පල් වන්නේ මගේ ආදරේ මන්ත්‍රී දැන් පරිසිවරු නායක පූජකයෝ පුදුම යුද්ධයක් කරා මේ පේදුරුතුමාලාට ගහලා තේරුණාද කියලා හිරේ දාලා මේ දේශනා කරන්න එපා, මේක ජේසුස් ගැන දේශනා කරන්න එපා. ඉතින් මේක කියන්න යාළුවා දේශනා කරනවා. ඉතින් ගමාලියල් කතා කරලා කිව්වා එයාලව කට්ටිය එළියට දාලා දේශනා කරන්න එපයි කියලා බල කරද්දි ඔයගොල්ලෝ මේ කරන දේ මෙයාලා කරන දේ දෙවියන් වහන්සේගේ දෙයක් නම් ඒක තියෙයි. හැබැයි ඒක දෙවියන් වහන්සේගේ දෙයක් නෙමෙයි නම් ඔක නැති වෙලා යනවා. ඔයා දඟලන්න ඕනේ නැහැ. කොච්චර දෙයක්ද? ඒ නිසා මගේ ප්‍රේමවන්තනි ඔබගේ හස්බන්ඩ්ගේ සමහර දේවල්, ඔබගේ වයිෆ්ගේ සමහර දේවල්, ගස්සගෙන, පුප්පගෙන, ඔරවගෙන, මුරණ්ඩුකමෙන් කරන දේවල්, ඔබගේ දරුවන්ගේ සමහර දේවල් හරි ඒක හරි මුරණ්ඩුකමෙන් උද්දච්චකමෙන් මම මේකමයි කරන්න කියලා කරගෙන යද්දී උපේක්ෂා සහගතව ඒ දිහා බලලා කරගෙන යන්න පුතා කියලා කියන්න. තේරුණාද කියන එක? මොකද ඒක දෙවියන් වහන්සේගේ දෙයක් නම් කියන දේ කියන්න කරන්න අහන්න තමයි කරන්න දෙයක් නැහැ. හැබැයි ඉඩ දීලා යන්න දෙවියන් වහන්සේගේ දෙයක් නෙමෙයි නම් හොම්බ ඇනගෙන ආයි හැරිලා එනවා. ඉතින් ඒ වෙනකම් පොඩ්ඩක් ඉවසිල්ල ඉන්න. ඉතින් ඔයා ක්‍රිස්තුස් නෙමෙයිනේ. ඔයා නෙමෙයි ක්‍රිස්තුස්. ඒ නිසා ඔයා නිකන් ජේසු වෙන්න හදන්න එපා. ඔයා කැලවීම් කාර්යය වෙලා ඔයා වැඩ පෙන්නගෙන දඟලන්න යන්න එපා. නිශ්චලව ඉන්න. දෙවියන් උන්වහන්සේට ඉඩ දෙන්න ඇනගෙන නාගෙන වනාගෙන එන තැනක් එනවා. ඒ නිසා තමයි ගමාලියල් කියන්නේ මගේ ප්‍රේමවන්තයනි ඒක දෙවියන්ගෙන් වෙන දෙයක් නම් ඒක නතර කරන්න මේ ව්‍යාපාරය ක්‍රියාමාර්ගය මිනිසුන්ගෙන් වෙන දෙයක් නම් ඒ කඩා කපල් වන්නේ ඒ දෙවියන්ගෙන් වන දෙයක් නම් කියන්නේ එහෙත් ඒ දෙවියන්ගෙන් වන දෙයක් නම් ඔවුන් පරාජය කරන්නට ඔබට නොහැකිය. තේරුණාද කියන එක? දැන් මේක දෙපැත්තටම තියෙනවා. ෆෑස් වලදී ගත්තාම අම්මලා එක පයින් කැමති නෑ නැද්ද? ඒක ඇයි කැමති නැත්තේ? ඇයි කැමති? තේරුණාද? එතකොට ඇයි මෙතනදී අම්මයි තාත්තේ පුතේ දුවේ තේරුණාද කියන එක අක්කේ නංගි මල්ලි නල්ලි අයියේ ඔක්කොමලට කියන්නේ නැද්ද? තේරුණාද කියන්නේ? ඒ නිසා ඕක උන්වහන්සේගේ නම් ඒක බය කලබල වෙන්න දෙයක් නැහැ. හැබැයි උන්වහන්සේගේ නෙමෙයි නම් ඒක වෙන්නෙම නැහැ. ඔබට කරන්න පුළුවන් උන්වහන්සේ පැත්තක තියලා උන්වහන්සේ වහක් කරලා ඔබගේ දේ කරගෙන පුළුවන්. ඒක වෙනම කතන්දරයක්. ඒ කියන්නේ ජීවිතේ අනාතයි ගන්න දෙයක් නැති වෙනවා. හැබැයි මේක දෙවියන්ගේ දෙයක් නම් මගේ ප්‍රමාණතනේ ඒක ඔබට නතර කරන්න බෑ. මේ භයානකම වචන ඊට පස්සේ කියන්නේ ඔබ අදහස් කරන දේ කියන්නේ. ඔබ අදහස් කරන දේ දෙවියන් වහන්සේට විරුද්ධව සටන් කිරීමක් වීමටද ඉඩ ඇත. මගේ ආදර ප්‍රමාණතනේ. ඒකයි භයානක. සමහර වෙලාවට මේක දෙවියන් වහන්සේට විරුද්ධව කරන සටනක්. ඔබගේ ජීවිතේ මගේ ප්‍රමාණතනේ ඒ කියන්නේ ඔබ මුරණ්ඩු කමෙන් තත්ත කරගන්න මිටමල්ල වකන මම නම් මෙමය ඔබගේ පුළුවන් හැම ශක්තියම කන්ටැක්ට්ස් පාවිච්චි කරලා හැම දෙයක්ම අරගෙන යන්න දෙවියන් වහන්සේට විරුද්ධව කරන සටනක් වෙන්න පුළුවන්. ඒ තැන්වලදී උන්වහන්සේ මිටි පහරක් දෙන්න ඕනේ ඔය මැටි ගතිය කුඩු වෙලා යන්න. මගේ ආදර ප්‍රමාණතනේ ඒක කුඩු කරන්න ඕනේ. ස්වාමීන් වහන්සේ ඔබව කියන්නේ උන්වහන්සේ කැමති බින්දිච්ච සිතට. උන්වහන්සේ ඔබ කඩනවා මගේ ප්‍රමාණය. ඒක උන්වහන්සේ කතා කළා කියන්නේ යෙසායා 10 උන්වහන්සේ 5 කතා කළ වචනේ බලන්න. යෙසායා 10:5 උන්වහන්සේ කතා කළා කියනවා මගේ ආදර ප්‍රමාණතනේ මාගේ උදහසට ලක් වූ ජාතියට දඬුවම් කරන පිණිස මම අසිරියාව මුගුරක් හෙවත් සැර ඇටියක්සේ පාවිච්චි කරමි.
පාරාවගේ සිත දැඩි කරන්නේ උන්වහන්සේ. පාරාවගේ සිත දැඩි කරන්නේ එතන පාර වදිද්දී තමයි රිදෙන්නේ මගේ ප්‍රේමාන්තයනේ. අද උන්වහන්සේ කතා කරන්නේ ඔබව මාව ඔබගේ මගේ ආඩම්බරය කඩන ක්‍රමවේදය. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. ප්‍රශංසා හොසියා 5:15 අද පළවෙනි කියවීම අපි ආයත කර ගන්නවා මගේ ප්‍රමාන්තනේ. කියවන යන පුතේ. මාගේ සෙනග Tamanගේ වරද පිළිගෙන මා සොයා එනතුරු මම ඔවුන් අත්හැර මාගේ වාස භවනයට යන්නෙමි. මගේ ආදර ප්‍රමාන්තනේ. වචනය මොකක්ද කියන්නේ? මගේ සෙනග. beautiful. හරිම ලස්සනයි. මගේ කියන දේ මේක අමතක කරන්න එපා. මගේ සෙනග තමුන්ගේ වරද පිළිගෙන මා සොයා එනතුරු උන්වහන්සේට ඔබව ඕනේ 99 දෙනෙක් හිටියයි කියලා ඔබව අතාරින ආදරයක් නෙමෙයි උන්වහන්සේට තියෙන්නේ. සමහරවිට මේ 99 තෙන ඔබගේ ජීවිතේම තමයි. ඔබගේ ජීවිතේ ඔබට තියෙන 99ක් තියෙනවා. හැබැයි නැති වෙච්ච එක තැනක් තියෙනවා. ජේසුට ඕනේ ඒ නැති වෙච්ච තැන. ගිය චතාරිකේ ෂේප් එකේ ගොඩ දාගෙන එතර වෙච්ච තැන අරව එහෙම තියාගෙන උන්වහන්සේ මේ චතාරිකේ අතාරින්නේ නැහැ. ඒ නැති වෙච්ච තැන එළව එතනට ආදරය කර මගේ ප්‍රේමාන්තනේ එතනම උන්වහන්සේ ඉල්ලනවා. ඒක එළිදරව් පොතේ දෙවනි පරිච්ඡේදයේ 3 වෙනි දෙවනි වගන්තිය උන්වහන්සේ කතා කරලා කියන්නේ මම ඔබගේ ක්‍රියා දන්නවා. එළිදරව් 2 උන්වහන්සේ කතා කරන මගේ නාමය නිසා ඔබගේ ක්‍රියා ඔබේ වෙහෙසීම් ඔබේ ඉවසීම් මම දනිමි. ඔබ දුදන නුරස්න බවද ප්‍රේරිත වඩ පදවිය ආයුතු ලෙස පවරාගත් යසෝදිසිකර බලා ඔබ ඔවුන් බොරුකාරයන් නැයි දැනගත් බවද මම දනිමි. මගේ නාමය නිසා ඔබ ඉවසෙල්ලෙන් දුක් වී ඉවසීමේදී පසුබට නොවූ බවද දනිමි. හරි ඔක්කොම කරා. ඒත් ඔබට විරුද්ධව එක චෝදනාවක් ඇත. 99 නෙමෙයි නැති වෙච්ච එකක්. ඒ කියන්නේ කවදාවත් මෙතනත් හොඳයි අතනත් හොඳයි අර වැඩත් කියනවා මේ දැරෙන් යකන හරි ඒ ඔක්කොම හරි එතකොට අතන උනාසට ඕනේ එතන. මගේ ආදර ප්‍රේමාන්තයනි ඒ උන්වහන්සේ ඔබට ආදරය නිසා ඔබ උන්වහන්සේගේ නිසා මම උන්වහන්සේගේ ඒතර උන්වහන්සේ දරන්න බෑ. උන්වහන්සේ ඉවසන්නේ උන්වහන්සේ ඔබව සම්පූර්ණයෙන් ඔබගේ මුළු සිත බුද්ධිය වීරිය ශක්තිය මුළුමනින් ඕනේ. එනිසා ඔබට උන්වහන්සේ දෙයක් පෙන්නද්දී පුතේ දුවේ මේක වැරදි කියලා. ඒක පෙන්නපු අයත් එක්ක ගස්සගෙන පුප්පගෙන ඇවිල්ලා වැඩක් නැහැ. පෙන්නන දේ පිළිගන්න. ඒක ඔබගේ වැරද්ද. ඔබ උන්වහන්සේ එක පියවර වල උන්වහන්සේ පෙන්නනවා. මම මගේ සෙනග තමන්ගේ වරද පිළිගෙන මා සොයා එනතුරු මම මාගේ වාස භවනයට යන්නෙමි. ගෙදර උන්වහන්සේ වාස භවනයට ගිහිල්ලා කකුල් උඩ දාගෙන ටීවී බල ඉන්නේ නැහැ. ඕන දෙයක් කරගන්නවා. හැදෙන්න නැත්නම් නැති යනවා. මක බෑවිලා යනවා. කාල කන්නේ. නෑ උන්වහන්සේ කාමරයට ගිහිල්ලා උන්වහන්සේ ඔබ ගැන හිතනවා. ඔබ ඕනේ ඒ ආදරය මගේ ප්‍රේමාන්තනේ වෙනස් වෙන්නේ නැහැ. ඒ ආදරය අචින්ත්‍යයි අකලංකයි. ඔබ මොනවා කරත් ඒ ආදරය වෙනස් වෙන්නේ නැහැ. හැබැයි ඒ ආදරය විඳවනවා මගේ ප්‍රේමාන්තනේ. ජීමේජ් එක දෙන්න පුතේ මට. ඒක උනාස්ගේ ආදරය. ළඟ සුන්දර තුරුලයි හැර යන විට උලයි යලි එන විට පිළිගයි ඔබේ ආදරේ එමයි. මගේ ආදර ප්‍රේමාන්තනේ ඔබ ජේසුගෙන් පිට පියන හැම පියවරකදීම උන්වහන්සේ මහා දුකක ඉන්නේ. ජුදාස් ඉඹලා පාවා දෙtti උන්වහන්සේගේ හදවත පැලුණා. මාව ඉඹලද පාවා දෙන්නේ. උන්වහන්සේ විනාශ වෙන ජෙරුසලම දිහා ඉක්කි ගගහ ඇඬුවා. ඔබගේ පාපය ඔබ විනාශ වෙනවා බලන්න උන්වහන්සේට බෑ. උන්වහන්සේ තාත්තෙක්, උන්වහන්සේ අම්මෙක්, උන්වහන්සේ මිතුරෙක්, ඔබගේ යාළුවා අගාධයට යන බලාගෙන ඉන්න බෑ. ජීවිතය උනත් තීලා බේරන්නාව ඒකයි. ඒ ආදරේ හැල්ලු කරන්න එපා.
ඒ ආදරය පාච්චල් කරන්න එපා. සමාව දෙනවා කියන නිසා පයින් ගගහ උන්වහන්සේව පහත් කරන්න මොන චරා වැඩක්ද? උන්වහන්සේ වාස භවනට යන්නේ හිත අමාරුවෙන්. ඔබ ඕනේ it's okay නෑ. පස්සේ බලමු නෑ. මොනවද ඒ කතා? ඒතර උන්වහන්සේ බලන් ඉන්න ඕනේ ඔබ එනකම්. ඔබ කවුද? මගේ ආදර ප්‍රේමන්තයනේ. උන්වහන්සේ දොරට තට්ටු කරනවා. තට්ටු කර එළියේ පින්නේ සීතලේ අවුවේ ඔබ අරිනකම් ඔබ උන්වහන්සේ ඉන්නවා. ඒ නිසාද ඔබ දොර අරින්නේ නැත්තේ? උන්වහන්සේ දොරට තට්ටු කරනවා ඔබ ඔගේ වැඩ කරලා මේකත් හොඳයි මේකත් බලලා පාස් පොඩ්ඩක් ඉන්න ස්වාමීනි ඊළඟ චතාරිකේ දොර අරින්න මේක තේරෙනවද කියන එක. එහෙම ඉඳලා ඔබ ඉන්නවා. උන්වහන්සේ ඉන්න ඕනේ දොරකොට. මූණ බලද්දි ලෝක අවසානයේ මැරෙන දවසේ තේරුණාද බට ගහගෙන කැතීටර් එල්ලගෙන තේරුණාද කියන එක පණ අදිත්ති ඔය ලෝඩ් බයිරන් කන් උත්තච්ච ආඩම්බරකන් එළියට එයි ලාදාසය ජේසු අපි යනවනේ ප්‍රමාන්තනේ ආමත්‍ය දෙන්න නෑ ලබන්න දෙන සප්‍රසාද වහන්සේ වලදී අඬනවා ඒ දවසේදී ඒ ආදරය එච්චර කල් පාච්චල් කරලා තියාගෙන ඉඳලා අබ්බගාත වෙනකන් ඉන්න ඕනේ ආදරේ පිළිගන්න. මගේ ආදර ප්‍රේමන්තයනේ. ඒ ආදරේ ඔබට හිතා ගන්නත් බෑ. ඒ ආදරේ ඔබට හිතා ගන්නත් බෑ. නැස්කින මම මගේ සෙනග අතහැරලා මගේ වාස බමනට යනවා. ඔබගේ ඒ බිස්නස් එක ෆේල් උනේ. ඔබට ඔය අසනීපය වෙලා ඔබ දුක් විඳින්නේ. ඔබ ප්‍රතික්ෂේප වුණේ. ඔබ පාවිච්චි වෙලා අතෑරුනේ. ඔබගේ නන්නත්තර උනේ ඔබ අතරමං උනේ. උන්වහන්සේ ආදරෙන් ඔබව අතහැරපු නිසා ඔබට ඒ රිදීමෙන් පොළු පාර වැදිලා හිතලා හැරෙන්න ඕන නිසා කවුරුත් කිසිවක් නොදුන්නේ ඒ ඌරු කෑම අස්සේ තාත්තගේ සෙනෙහස මතක් වෙන්න ඕන නිසා මගේ ආදර ප්‍රේමන්තේනි ඒ ආදරය තවත් පහත් කරන්නට එපා. ඔබගේ හදවත ඒ ආදරයෙන් බිඳෙන්නට ඕනේ. බිඳුණු සිත උන්වහන්සේට ඕනේ. ඒ නිසා ඔබ උන්වහන්සේ ගහන්න තව කව කරනවා. තේරුණාද කියන එක? වදින්න තව තුවාල වෙන්න වෙනම මේ ෆවුන්ඩේෂන් ගගා වහගෙන වෙනම ආටෝපයක ඉන්නවා. තවත් රවටනවා. තවත් වෙස්මුණු දා ගන්නවා. මගේ ආදර ප්‍රේමන්තනේ ජීවිතේ ඇත්ත තවත් එන්නේ නැතුව සුදු උණු ගහනවා. සෝන්ගේ යට මල කඳ එළියට ගන්න නැතුව සුදු උණු ගාලා මගේ ප්‍රේමන්තනේ වෙනම රූපයකට යනවා. ඇතුලේ ඒ යථාර්ථයත් එක්ක ගනුදෙනු කරන්නේ නැතිව. උන්වහන්සේ බලාගෙන ඉන්නවා. කාමරය ඇතුළට වෙලා උන්වහන්සේ ඉක්කි ගගහ බලාගෙන ඉන්නවා. උන්වහන්සේ ඔබ හිතන්නේ ඔබගේ පාපය ලේසි දෙයක්ද? පාපය සෙල්ලමක්ද? ස්වර්ගය අතහැරලා ඇවිල්ලා කුරුසේ මරණය මගේ ප්‍රේමන්තනේ කුරුසේ මරණය කියන්නේ අසිරියාව ඉන්ට්‍රොඩියුස් කරපු දඬුවම් ක්‍රමයක්. ඒක සමාවෙන් පර්සියාව ඉන්ට්‍රොඩියුස් කරපු ඒක රෝමය ගත්තේ රෝමය මිනිස්සුන්ට විතරක් නෙමෙයි. රෝමයේ කිසිම කෙනෙක්ට ඒ දඬුවම දුන්නේ නැහැ. අධිරාජ්‍යයට විරුද්ධ වුණොත් විතරයි ඒ දඬුවම නියම කරේ. ඔක්කොම අනිත් ජාතීන් රෝමය යටත් කරගෙන හිටිය ඒ රාජ්‍යයන් වල මිනිස්සුන්ට දුක් දෙන්න. කුරුසේ මරණය ඒගොල්ලෝ කියනවා වෛද්‍යවරු ප්‍රකාශ කරනවා ඒක දරන්න බැරි දෙයක්. මගේ ප්‍රේමන්තේ කොහමද මෙතනට ඇණයක් වැදිලා කකුල් දෙකට ඇණයක් වැදිලා මිනිස්සෙක් මැරෙන්නේ? කොහමද මැරෙන්නේ එහෙම? ඔබ දන්නේ නැති අතුලාන්ත සිද්ධියක් වෙනවා. ඔබගේ තියෙනවා මහා ප්‍රාචීරය ඇබ්ඩොමන් කියලා. ඒ ඇඟේ බරත් එක්ක ඒක කැඩෙනවා මගේ ප්‍රේමන්තේ. ඒ ඇබ්ඩොමන් කැඩිලා පෙනහැල්ල ගිලිනවා. හුස්ම ගන්න බැරිව සමහර වෙලාවට සත්තු පන පිටින් කෑලි කඩාගෙන යනවා. ඇස් උගුල්ලගෙන යනවා. පහුවදා සබත නිසායි එයාලා ඇවිල්ලා දනිස් කැඩුවේ. දනිස් කැඩලා මැරෙන්න දුන්නේ. ජේසුට හෙල්ලෙන් ඇල්ල බැලුවේ මැරෙනවාද කියලා. ඔබ හිතන එච්චර වේදනාවක් විඳින්න හේතුව ඒ කියන්නේ ඔබගේ පාපේ it's okay. අයි කමන්නේ. ඕම තමයි. ඒකද? උන්වහන්සේගේ හදවත රිදෙනවා. කකියනවා. ඔබ ඈතට යද්දි මගේ ආදර ප්‍රේමවන්තයනි ප්‍රශංසා වේවා. උන්වහන්සේ කතා කළා කියනවා. බලන්න වචනය. උන්වහන්සේ කතා කළා කියනවා. මගේ සෙනග මගේ වරද පිළිගෙන මා සොයාගෙන උතර මම වුණ අතහැර මගේ වාස භවනට යන්නෙමි.
සමහර විට කියන්න. සමහර විට තුන් පාරක් කියන්න. සමහර විට සමහර විට සමහර විට සමහර විට විතරයි. සාර විට බුලත් විට නෙමෙයි සමහර විට. හැම වෙලාවෙම වෙන්නේ නැහැ. සමහර අය විතරයි රිදෙද්දි එන්නේ. සමහර අය රිදෙන තවත් මුරණ්ඩු වෙලා උද්දච්ච වෙලා ජුදාස්ලා වෙනවා මගේ ප්‍රේමවන්තයනි. පරිසිවරු වෙනවා. සමහර විට ඔවුන් දුක් විඳින විට ඕනෑ කමින් මා සොයා එනු ඇත. ඕන කමින් නිකන් අරකට හොයන ගමන් මේ මම වෙනවා එහෙම නෙමෙයි. උනාසේ ජෙරමියා 29:13 කතා කරන වචනේ බලන්න. ජෙරමියා 29:13 උනාසේ පැහැදිලිවම කතා කරනවා. ඔබ මා සොයන්නෝය. 29:13 ඔබ නුඹලා මා සොයන්නෝය. නුඹලා කියන්නේ නුඹලා මුළු සිතින් මා සොයන කල මුළු සිතින් මා සොයන කල මා නුඹලාට සම්බවනු ඇත. මා නුඹලාට සම්බව ඒ කියන්නේ අර කණ්ණාඩිය හොයන ගමන් පර්ස් එක හම්බ වෙනවා. ඒ නරක වෙලා නෑ. එහෙම නිකන් සිල්ලර කරන්න බෑ. උන්වහන්සේ ඔබ මුළු සිත පැත්තක තියලා හැම දෙයකටම කලින් අවශ්‍යතාවයන් උත්තර පුද්ගලයන්ව හොයනව නෙමෙයි. ජීවිතේ ඒ හේතු වෙනව නෙමෙයි. ජීවිතේ මුළු සිතින් ජේසුව හොයත්ති මගේ ප්‍රේමවන්තයනේ. උන්වහන්සේ මාතෘකා ගොඩක තවත් මාතෘකාව අනුමාතෘකාවක් නෙමෙයි. උන්වහන්සේ ඔබගේ ජීවිතයේ තේමාව උන්වහන්සේ ස්ටියරින් වීල් එක නෙමෙයි. උන්වහන්සේ ඔබගේ ස්පෙයා වීල් එක නෙමෙයි. ඔබගේ ස්ටියරින් වීල් එක ජීවිතේ සුක්කානම ඔබගේ අරමුණ උන්වහන්සේ. මතක තියාගන්න. සමහර විට මුළු සිතින් ඔවුන් මා ඕනාවෙන් මා සොයනු ඇත. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. උන්වහන්සේට ඕනේ ඔබගේ බින්දුණු සිත. ඒකයි උන්වහන්සේ ගීතාවලි 51 ගීතාවලි 34 කතා කරලා කියන්නේ මගේ ආදර ප්‍රේමන්තනේ. ගීතාවලි 34 17 උන්වහන්සේගේ වචනය බලන්න. ඒ 18 හිමිතුමානෝ බින්දුණු සිත් ඇත්තන්ට ලංව සිටින තේක තැළුණු හදවත් ඇත්තන්ට පිහිටවනසේක. ගීතාවලි 54 16 බලන්න. ගීතාවලි 51 16 උන්වහන්සේ කතා කරලා කියනවා. ඔබ කියවනන් පුතේ. ඔබ පුද පඬුරුවලට රිසි නැත. ඔබ ඒවාට රිසි නම් මම ඒවා ඔබට පුදන්නෙමි. දවනයාග පූජාවලටද ඔබ රිසි නොවනසේක. දෙවිඳුන් ප්‍රිය පඬුර නම් බිඳුණු හදවතකි. දෙවිඳුනේ ඔබ තැළුණු බිඳුණු සිතක් ඉවත නොදමනසේක. මගේ ආදර ප්‍රේමන්තයනේ උන්වහන්සේට ඕනේ ඔබගේ හදවත කඩන්න. ඔය දැඩි මෙරිබා මස්සා වගේ තැන්වල ඒකයි සර්පයෝ දෂ්ට කරන්න එවලා එයාලව බින්දෙන තැනකට ගන්න. එයාලා පාලුකරය තුල හදවත කඩලා එයාලගේ දුබලකම එළියට අරගෙන ඒ සැරව ඕජස් එළියට අරගෙන උන්වහන්සේ පූර්ණව ඒ ආදරෙන් ඔබ සුව කරන්නට. මගේ ආදර ප්‍රේමන්තයනේ මේ බින්දුණු ජීවිත මොකද වෙන්නේ? හොසියා පොත නැවත අපි අයිති කර ගන්නවා. හොසියා 15 මගේ ආදර ප්‍රේමන්ත පද 6:1 අපි අයිති කර ගන්නවා. එන්න අපි කියන්න එන්න අපේ සමිදානන් වහන්සේ වෙත හැරී යමු. අප ඉරා දැම්මේ උන්වහන්සේය. මගේ අත්තට මගේ ප්‍රේමන්තනේ උන්වහන්සේ ඉරා දැම්ම නෙමෙයි ඉරෙන්න දුන්නා. තේරුණාද කියන එක? ඉරෙන්න බාර දුන්නා. ඒකයි සාතන් ජෝබ් ගාව සාතන් එන්න මන්ත්‍රණ සභාවේ දෙවියන් වහන්සේ ගාවට ඇවිල්ලා අහනවා ස්වාමීනි දෙවියන් වහන්සේ අහනවා ඔබ ජෝබ් දැක්කේ නැද්ද මගේ පුතා අන්න පන්න චරිතය අන්න ස්වාමීනි ජෝබ් එහෙම ඉන්නේ ඔබ හැම දෙයක්ම ජෝබ්ට දීලා තියෙනවානේ ඔබ ගත්තාම එහෙනම් අරන් බලන්න කියලා. හැබැයි ඇඟට අත තියන්න එපා. අරන් බලන්න. ඊට පස්සේ තමයි යකා ඇවිල්ලා ගිහලා ඔක්කොම නන්නත් අර කරන්නේ. ඊට පස්සේ ඒත් ජොබ් ඉන්නේ නැති. දෙවනස් කියනවා බලන්න මගේ පුතා මගේ දරුවා ඉන්න විදිය. අනේ ස්වාමීනි ඇඟට අත තිබ්බනම් ඔය නමස්කාර කරන්නේ ඔක්කොම වෙනස් වෙනවා. එහෙනම් ඇඟට තියතල බලන්න. ඊට පස්සේ හොරි යදෙන්නේ. අර වීදුරු කට්ටක් අරගෙන තිරුණාද කියනක පොල් කට්ටක්ද බඳන්නේ මොකද වීදුරු කට්ට තිබ්බද ඒ කාලේ. කෙසේ වෙතත් තිරුණාද ඇඟ ඌරගෙන යන්නේ. දෙවනාසේ ඉඩ දෙනවා. එහෙම නැතුව උන්වහන්සේ ඇවිල්ලා ඔය වැඩ කරන්නේ නැහැ. ඒකේ උන්වහන්සේ ලුක් 22:31 කියන්නේ සිමොන් මේ අසන්න තිරිඟු පොළන්නක් මෙන් බලන්නට සාතන් අවසර ලබාගෙන ඇත. අවසර අරගෙන ඉන්නේ. මගේ ආද විමන්තයනේ අප ඉරාදැන් මේ උන්වහන්සේ කියලා කියන්නේ ඇයි? උන්වහන්සේගේ අතේ තිබ්බනම් එහෙම වෙන්නේ නැහැ. උන්වහන්සේ අතාරිනවා.
වාසභාවෙන් ගියයින් පස්සේ තමයි වර මුගුරු ඇවිල්ලා කෑලි කරලා කඩන්නේ. උන්වහන්සේගේ අතේ තියදී ඔබට කිසි දෙයක් වෙන්න බෑ. උන්වහන්සේ මොහොතකට ඔබව අතාරිනවා. මොහොතකට අතාරලා ඔබට ඉඩ දෙනවා මගේ ප්‍රමාන්තනේ අරගලයට ඔබ යන්න. ඔබගේ ඇස් අරින්න උන නිසා. ඔබගේ ජීවිතය අවදි කරන්න උන නිසා. මේ බිඳුණු සිතේ ලස්සන සහ ආඩම්බර සිතේ කාලකන්නිකම මගේ ආදර ප්‍රමාන්තයනේ අද සුවිශේෂය අපි අයිති කරගන්නවා. සුවිශේෂය අයිති කරගන්නවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. බලන්න ලොක්තුමාගේ සුවිශේෂයේ 18 වෙනි පරිච්ඡේදයේ අපි 8-9 වෙනි වගන්තියේ සිට අයිති කරගෙන කියගෙන යන පුතේ. තමා සිල්වතියයි සිතමින් අන් හැම දෙන හෙලා තුටු ඇතැම් අයට උන්වහන්සේ මේ උපමාවද වදාළසේක. දැන් මගේ ප්‍රමාන්තනේ කාටද මේ උපමාව කියන්නේ? අපිට නම් නෙමෙයි නැද්ද? අපිට නම් නෙමෙයි නැද්ද? ඒ කියන්නේ තමා සිල්වත්යයි සිතමින් අනිත් අයව හෙලා දකින අය. අපි නෙමෙයි නැද්ද? මගේ ආදර ප්‍රමාන්තනේ. ඔබ විවේචනය කරන හැම වෙලාවෙම අරයා අරු අන්න අරයා අරකි අරකි හරකි නැද්ද? තේරුණාද කියන එක? ඒවනම් ජීවිතේට වෙන්නේ නැහැ. එහෙම කවදාවත් වෙන්නේ නැහැ. කවදාවත් හැදෙන්නේ නැහැ. කියන්නේ ඔයා හැදෙනවා. තේරුණාද කියන්නේ? ඔබ විවේචනය කරන හැම වෙලාවෙම ජේසුස් කතා කරන්නේ ඔබ ගැන. ඔබ මගේ ප්‍රමාන්තනේ වාට බැරිද මෙහෙම වෙන්න? ඒ කියන්නේ වාට පුළුවන් එහෙම වෙන්න. තමයි ඇයි මෙහෙම කරේ? ඇයි වා එහෙම කරන්නේ නැහැ. තේරුණාද කියන එක? ඒ කියන්නේ මේ හැම ඔබ ඇඟිල්ල දික් කරන හැම වෙලාවෙම තේරුණාද ඔබට ඒක ඔබ කියන්නේ ඔබ හරි අනිත් ඔක්කොම වැරදි. ඒකෙන් අදහස් කරන්නේ නැහැ. අපි කෙනෙක්ව නිවැරදි කරන්නට ඕනේ. මග පෙන්වීමේදී අපි හදන්න ඕනේ. අපි ගොඩ දාන්න ඕනේ. හරි. මග පෙන්වීමේදී අපි ඒක කරන්න ඕනේ. ඒක නෙමෙයි. සහෝදරයාගේ ඇහි ලියකුඩ අරන් දාන්න ඕනේ. සහෝදරට එහෙම ඉන්න බෑ මගේ ප්‍රමාන්තය. හැබැයි ඒක ඉස්සෙල්ලා මගේ කොටයක් තියනවා අයින් කරගන්න. අපි කියනවා constructive criticism. අපි ඒක දයාබරව යව ගොඩනගන තැනක ආදරයෙන් ඕන දෙකක් කිව්වා නැද්ද? දෙකයි කිව්වේ නැද්ද? කියන්න එක කියලා දැම්මා කනේ ඇඟිලි ගා ගන්න. තේරුණා අන්න දුන්න දුවන්න නැද්ද? දුවන්න දීලා මොනව කරන්නද? එයාව හැදෙන විදියට කියන්නේ. එයාගේ ඒ කොටේ ලීකුඩ අයින් කරන විදියට කියන්නේ. ජේසුගේ ආදරයට එන විදියට කතා කරන්න. කෙවිට සැරෑටිය වගේම අල්ල ළඟට අරගෙන තුරුළු කරලා පපුවේ අරගෙන යන්න වෙලාවක් එනවා. මගේ ආදර ප්‍රමාන්තයනේ ඔබගේ සහෝදරයා විවේචනය කරන හැම වෙලාවෙම ඔබ කියන්නේ ඔබ හරි අනිත් ඔක්කොම වැරදි. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. පවුලතුමා කියනවා හැම වෙලාවෙම අනිත් කෙනා ඔයාට වඩා හොඳයි කියලා හිතන්න. හැම වෙලාවෙම. ඒක හොඳ විදියක් ජීවත් වෙන්න. හැම වෙලාවෙම එහෙම හිතුවොත් මගේ ප්‍රමාන්තනේ ඔබට උන්වහන්සේ මහා දයාබර විදියට ආදරය කරනවා. උන්වහන්සේට ඕනේ නැහැ උද්දච්ච ආඩම්බර චරිත. දෙවනාසික ආයසලා ගිහිල්ලා ස්වාමීන් බලන්න යා කරන වැඩේ. බලන්න අර කොහොම අර ජීවත් වෙන විදිය බලන්න. අපු අර කට්ට බලන්න ස්වාමීනි. අර බලන්න. අර මේ අම්මෝ එහෙම කරනවද මගේ ස්වාමීන් නැද්ද? ජීවිතේට වැඩක් නැහැ. ඔබගේ ජීවිතයට එබිලා බලන චරිතයක්. ඒක ඇදුණාසේ පරිස්කිවරයා උපමාව කතා කරන්නේ. මේ උපමාව වදාළස් එක. මිනිසුන් දෙදෙනෙක් යාඥාව පිණිස දේව මාලිගාවට නැගී ගිය දෙන්නම නැගී යනවා දේව මාලිගාව. මගේ ප්‍රමාන්තනේ දේව මාලිගාව කඳු කැටයක තියෙන්නේ උසස් තැනක. එයාලගේ ජීවිතයේ තත්වේ ඉඳන් දෙන්නම යාඥාවට යනවා. එතකොට යාඥාවට යන්නේ නැති සෙට් එකක් ඉන්නවා. ඒගොල්ලන් ගැන කතා කරලා වැඩක් නැහැ. මේ චතාරිකයේ අපි මේ පියවර ගන්නෙ දේව මාලිගාවට නැගලා යන චරිත. ඒතර ඔබගේ ජීවිතයේ ආධ්‍යාත්මිකව එක්තරා තලයකට ආවයින් පස්සේ තමයි මේ වචනේ ඔබට අදාළ වෙන්නේ. යාඥා කරන්න තියෙන අපිට වැඩක් නැහැ. ස්වාමීන් වහන්සේත් එක්ක ගමනක් යන්න තීරණයක් ගත්ත ඔබ තමයි අද මෙතන ඉන්නේ. ඒ ගමනත් එක්ක යන්න ඔබ අදහස් කරන නිසා මෙතන ඉන්නේ. හරි. එහෙනම් උන්වහන්සේ කතා කරා.
දැන් ගමනක් අනේ ෆාදර් අපි ඉතින් ගමනක් යන්න ගත්තානේ. ඉතින් හරිනේ ඔක්කොම ගමනක් හරියද ඔක්කොම හරි නෑ. ඒ තලයේදී උන්වහන්සේ ගලවන්න දෙයක් තියෙනවා. ඒ තලයේදී හදන්න දෙයක් තියෙනවා. මැරෙනකන් ඔබ සුද්ධ කරන්න දෙයක් තියෙනවා. අනිත් අය එහෙමවත් යන්නේ නැහැ. හරි ඒක වැඩක් නැහැ. ඔබ ගමන යන තැන ස්වාමීන් වහන්සේ කතා කරන දේ. දේවස්ථානයට යාඥාවට නැගිලා යනවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. එක්කෙනෙක් පරිසිවරයකි අනික් තැනැත්තා අය කැමියකි. ඔම යන්න. ඉස්සරහට යන්න. පරිසිවරයා නැගී සිට කියන්නේ. පරිසිවරයා නැගී මගේ ආදර ප්‍රමාණතෙනි පරිසිවරයක් කියලා කියන්නේ තේරුණාද කියන එක. ඒ කියන්නේ educated මොසස්ගේ නීතිය හරියට හදාරපු තේරුණාද කියන එක අර දෙවියන් ඒ කියන්නේ දෙවියන්ගේ අර බන්දපටි මෙහෙම බැඳගෙන මෙහෙම ෂමායාවේ කියලා අපි කියනවා. ඒ වගේ අට ගහගෙන ටසල්ස් දිගට දාගෙන ඒ කියන්නේ මිනිස්සුගේ ප්‍රසිද්ධිය බලාගෙන කටයුතු කරන ඒ කියන්නේ එයාට ඒගොල්ලෝ තමයි චරිත. දෙවනාසගේ දේ දීලා ගාන්ට ව්‍යවස්ථාව ඉෂ්ට කරලා හරියට කවුරු වගේද වැඩිමහල් සහෝදරයා වගේ. ඒ කියන්නේ ගාන්ට තාත්තගේ වැඩේ කරලා තේරුණාද කියන එක ඊට පස්සේ එළු බැටියෙක්වත් දුන්නේ නැහැ අපිට සතුටු වෙන්න නැද්ද? එහෙම තැනක තාත්තගේ ආදරය එන්ජොයි කරනවා නෙමෙයි. මෙන්න මම කරා මම ඒ කියන්නේ මම මෙහෙම කරා. එහෙම තැනක ඒ කියන්නේ ඔබ ආඩම්බරයක වෙලා ගත තැන. පරිසිවරයා ඔබගේ ජීවිතයේ සමහර වෙලාවට මේ චතාරිකේ එහෙම තැනකල වැටිලා ඇති. එක් වරු ඉන්නව නැද්ද? මස් කන්නේ නැහැ නැද්ද? බොන්නේ නැහැ නැද්ද? තේරෙනවද කියන්නේ? ආයි මේ දවස් කිසි පාපයක් නැහැ. ඒ කියන්නේ ඔහොම එද්දී ස්පිරිචුවල් ප්‍රයිඩ් එකක් දන්නේම නැතුව තේරෙනවද කියන එක? දන්නේම නැතුව නිකන් අමුතු ආරූඪ කරගත්ත නිකන් පුම්බගත්ත ස්වභාවයක් එන්න පුළුවන්. අවදි වෙන්නේ තැනට. පරිසිවරේ වචන ගන්න. පරිසිවරයා නැගී සිට පසෙකට වී තනියම යාඥා කරමින් දෙවියන් වහන්සේ කියන්නේ. දෙවියන් වහන්ස. දැන් මේ වචනේ හරියට කියන්න. දෙවියන් වහන්සේ දෙවියන් වහන්ස මා. දෙවියන් කියන එක මා. අන් මිනිසුන් මෙන් වස්තුලෝභී වංචනික කාම මිත්‍යාචාරයේ තැනැත්තක නොවන බැවින් ඔබට තුති පුදමි. මම එහෙම කියත තේරෙන්නේ. මම මේ අය කැමියා වැන්නෙක්ද නොවෙමි. සතියකට දෙවරක් උපවාස කරමි. මා උපයන සියල්ලෙන් 10න් කොටස දෙමි කිය. තේරුණාද කියන එක? ඒ කියන්නේ දෙවියන් වහන්සේ නෑ. දෙවියන් වහන්සේ කැලේ මම මගේ ආදර ප්‍රේමාන්තයනි. අතිශෝක්තියකින් කතා කරාට එක්සැජරේෂන් එකකින් කතා කරාට මේක තමයි අපේ ජීවිතේ එක තැනකට ආවෙන් පස්සේ අපි වැටෙන තැන. අපි උන්වහන්සේ ඉස්සරහා ස්වාමීන් වහන්සේ මෙහෙම කරනවා. ඇතුලේ උන්වහන්සේට කරන දේවල් වැඩක් නැහැ. ඇයි මගේ ප්‍රේමවන්තනේ දැන් මෙයා කියනවා 10න් කොටස මම දෙනවා ඔක්කොම මේවා කරනවා තේරෙනවද කියලා. ඇයි 10න් කොටස දීලා ස්වර්ගේ කටන දාන්නද? අපි ඔබ දුන්නෝ 10න් කොටසෙන් තමයි එදා වේලා සරි කරගන්න ස්වර්ගේ. බලාගෙන ඉන්න. ඔකෙන් වැඩක් නැහැ ස්වර්ගයට. අපි හිතන්නේ ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා මගේ ආදර විමන්තයනි ඒතනදී මම කරපු දේ උලුප්ප ගන්න තැනක්. මම කරන දේ උලුප්ප ගන්න තැනක්. ඒ කියන්නේ එතන අපි තැනකට එනවා ස්වාමීන් අපි මෙහෙම කරා. මෙහෙම එහෙම තැනක ඇවිල්ලා ඊට පස්සේ ඒ කියන්නේ මට උනාසයට වැඩක් නැහැ මම කරන දේ මම දෙන දේ වැඩක් නැහැ. මගේ ආදර විමන්තයනි උනාසයට ඔබගේ ජීවිතය ඔබ ඔක්කොම කරලා සුදුහුණු ගහලා එළියේ ඇතුලේ සෝනක් වෙලා වැඩක් නැහැ. ඔබගේ ජීවිතයේ ඔබගේ you can never stop in your spiritual journey. අධ්‍යාත්මික ගමනේ ඔබට නතර වෙන්න බෑ. You can never be comfortable in your vocation, in your spiritual life. ඔබගේ ජීවිතේ දැන් නම් හරි
දැන් නම් හරි කියන තැනක ඔබට ඉන්න බෑ. හැමදාම ඔබට තියෙන අසුද්ධ වෙන්න තැනක්. හැමදාම ස්වාමීන් වහන්සේ ඉස්සර බින්දිලා හැදෙන්න තැනක් තියෙනවා. Be perfect as your heavenly Father is perfect. ස්වර්ගයේ තාත්තා ਸਰව සම්පූර්ණ වෙනවා වගේ සම්පූර්ණ වෙන්නයි ස්වාමීන් වහන්සේගේ කැඳවීම. එනිසා මේ පරිසීවර ස්වභාවයට අවදි වෙන්න. මගේ ආදර විමන්තනේ උනාසේ ඔබ දූවිල්ලෙන් අරගෙන හැමදේම සරසලා ඊට පස්සේ ඒ දීපු දේවල් වලින් ඔළුව ඉදිම ගන්න මෝඩකමක කාලකන්නිකම. මගේ ආදර විමන්තනේ උනාසේ ඔබ කඩන්නේ එකයි. වාස භවනයට යන්නේ ඔබ අතහැරලා ඔබගේ සිත බින්දෙන තැනකට ගන්න. බින්දෙන තැනකට ඇවිල්ලා ඔබ එතන නිතහස්ව ඒ ආදරය විඳින තැනකට යන්න. මගේ ආදර ප්‍රේමන්තයනි බලන්න අය කැමියාගේ කතන්දරේ. ඒත් අය කැමියා කියන්නේ. ඒත් අය කැමියා. හොඳට මතක තියාගන්න. He will love the sinner but then rebuke the sin. උන්වහන්සේ ආදරේ පෞකාරයටයි පාපය ප්‍රතික්ෂේප කරනවා. අය කැමියා කියන්නේ පෞකාරයෙක්. අය කැමියා රෝමයේ බදු 10% ගන්න කියද්දී 15%ක් අරගෙන යටිමඩි ගහගත්තා. ඒක ජරා වැඩක්. අය කැමියා මිනිස්සුන්ගේ බලයෙන් දේවල් ගත්තා. ඒක අසික්කිත වැඩක්. මේ උන්වහන්සේ පාපය හුරුතල් කරන්නේ නැහැ හොඳේ. it's okay කම්මක් නැහැ. එහෙම එකක් නෙමෙයි. මේ අය කැමියා පාපය නිසා අය කැමි භාවයේ විශේෂත්වයක් නෙමෙයි. පාපය නිසා මම මෙහෙම කරන්නේ මෙනා කුල්පා දාවිත් බෙත්ෂෙබා සමග පව් කරලා මගේ ප්‍රේමන්තනේ ඒ දරුවා මැරුණා. දාවිත්ගේ හදවත බිඳුණා. බිඳුණු හදවතෙන් බෙත්ෂෙබා එක්කම උන්වහන්සේ ඊට පස්සේ ලබන දරුවා ලෝකයේ ප්‍රඥාවන්තම කෙනා වුණා සලමුන් වුණා. ඒ මනස්තාප වෙලා පාපයේ අයිතිය බිඳුණු තැනේ අයිතිය ස්වාමීන් වහන්සේට දුන්නයින් පස්සේ කවදාවත් හිතන්න එපා පාපය එන්ටර්ටේන් කර it's okay දෙවියන් වහන්සේ ආදරේනේ. ඉතින් උන්වහන්සේ දරා ගන්නවා ස්වාමීනි. උන්වහන්සේ ආදරේ මගේ සුදු ජේසු. ඔයා හරි හොඳ ජේසු. මගේ ජේසු. බලාගෙන ඉන්න. උන්වහන්සේ කවදාවත් පාපය සාධාරණීකරණය කරන්නේ නැහැ. ජේසු ආදරේ කියකේ පව් කරන්න බෑ. ඔබගේ හදවත බිඳෙන තැන මම වැරද්දක් කරා ස්වාමීනි. හැබැයි මා කරන්නේ මම අකමැති දේ. මං වගේ කාලකන්ණියෙක්. පවුලතුමා කෑ ගාලා කිව්වේ ඒකයි. මම දන්නේ මේක මම නෙමෙයි කරා මගේ ඇතුලේ. හරි ඒක ලස්සනයි. මගේ ස්ට්‍රගල් එක අරගලය ලස්සනයි. justified sin is a curse. සාධාරණීකරණය පාපයක් නෙමෙයි. අය කැමියා ඇවිල්ලා ස්වාමීනි මම පව්කාරයි. අය කැමියා මගේ ආදර ප්‍රේමන්තනේ ඒ අය කැමියාගේ ගෙදර තමයි තවත් අය කැමියාගේ ගෙදර තමයි ලූක් 19 ජේසු යන්නේ. ජේසු කියනවා සකේවුස් ගහෙන් බිමට බහින්න මම ඔබට ආදරෙයි. හැබැයි ඔයා කරපු දේ වැරදි. ජේසු ඒ තැනට ඇවිල්ලා ඉඳගෙන කාලා බිය කත්ති බොත්ති ඒ ආදරය දැනෙtti සකේවුස් කියනවා මම දුක් බලෙන් ගත්තා නම් මම 4 ගුණයක් දෙනවා. දුවිදුන්ට මම 2 ගුණයක් දෙනවා. සකේවුස්ගේ ජීවිතය වෙනස් වුණා. ජේසු කිව්වා ගැලවීම අද මේ ගෙදරට ආවා. ජීවිතේ වෙනස් වෙන තැන වෙනස් වෙන්නේ මම කරලා නෙමෙයි. ජේසුගේ ආදරය අයිති කරගෙන ඒ දුබලකම සිත වෙනස් කරගෙන ජේසු සමිඳුන් වෙත හැරියන මිනිසා වාග්යවන්තයි. මගේ ආදර ප්‍රේමන්තයනි මගේ වාසභවනට එනවා. ඔවුන් සමහර විට මා සොයායනු ඇත. ඒ යන්න ඕනේ. උන්වහන්සේව සොයාගෙන උත්තරේ තියෙන උන්වහන්සේ ගාව මම විසඳගෙන යනවා නෙමෙයි. මම තීරණයක් කරනවා. මම දන්නේ ස්වාමීනි මම වාසේ ගාවට එනවා. මම කරන දේ වැරදි කියලා පිළි අරගෙන. මගේ ආදර ප්‍රේමන්තයනි ඒකයි අද ඔසියා පොතේ නැවත කතා කරලා කියන්නේ. 6 වෙනි පරිච්ඡේදයේ පළවෙනි වගන්තිය කියවගෙන යන පුතේ. එන්න අපි සමිදානන් වහන්සේ වෙත හැරී යමු. අප ඉරා දැම්මේ උන්වහන්සේය. අප සුව කරන්නේත් උන්වහන්සේය. අපට පහර දුන්නේත් උන්වහන්සේය. අපේ තුවාල බඳින්නේත් උන්වහන්සේය. දෙදිනකට පසු උන්වහන්සේ අප ප්‍රාණවත් කරන සේක තුන්වනදා අප නැගිටවන සේක එවිට අපි උන්වහන්සේ ඉදිරියෙහි ජීවත් වෙමු.
මගේ ආදර ප්‍රමාන්තයනේ මේකයි අරමුණ. පාපයත් එක්ක තුතුල් වෙවි ඉන්න නෙමෙයි. පාපේ හුරතල් කර කර ඉන්න නෙමෙයි. ජීවිතේ කඩලා එතර වෙලා ජේසුත් එක්ක ඉන්න තැනකට මම යනවා. හැබැයි ඒ තන යන තැන මගේ ආදර ප්‍රමාන්තයනේ ඒ තන අය පරිසිවරයෙක් වගේ හංගගෙන පුරාචේරු යාඥාවක් නෙමෙයි. අය කැමියා වගේ බලන්න අය කැමියාගේ යාඥාව. අය කැමියා මොකද වෙන්නේ? අය කැමියා එහෙත් අය කැමියා ඈතින් සිට කියන්නේ. එහෙත් අය කැමියා ඈතින් ස්වර්ගයේ දෙස ඇස් ඔසවා බලන්නටවත් නොසිතා. ස්වර්ගයේ දෙස ඇස් ඔසවා බලන්නටවත් නොසිතා. තමන්ගේ ලයට ගසා ගනිමින්. තමාගේ ලයට ගසා ගනිමින්. මගේ ප්‍රමාන්තනි පරිසිවරයා ස්වාමින් වහන්සේ ඉස්සරහට ගිහිල්ලා ස්වාමීනි මම ඔබ වහන්සේට මෙහෙම කරා. මම ඔබ වහන්සේට මෙහෙම දෙලා තියෙනවා. මම මෙහෙම කරලා දෙනවා. මම අර අය කැමියා වගේ නෙමෙයි මම. මගේ ආදර ප්‍රමාන්තයනේ. ෆෝකස් එකේ තන්නේ කර අවුලක්. මේ චතාරකේ උන්වහන්සේ කතා කරන්නේ ඔබගේ ලයට ගහ ගන්න. ඒකයි සියලු බලති දෙවියන් වහන්සේට. කියමු අපි හැමෝම. සහෝදරවරුනි ඔබටද මා පව් කළ බව කියමි. සිතින් වචනයෙන් ක්‍රියාවෙන් සහ අතපසු කිරීමෙන් බොහෝ පව් කරමි. ඒ මාගේ ඔය ආඥාවේ විතරයි අපි ඔම කියන්නේ නැද්ද? අනිත් හැමතැන මෙතනද? ඔයා තමයි විතර අමුස තමයි තර ඕක හැමතැනම අපි අනිත් අයට ආදී මෙතන තමයි ලයට ගහ ගන්නවා කියන්නේ ගැඹුරු මනස්තාපයක සංකේතයක්. මගේ වරදින් ස්වාමීනි මගේ වරදින් හැම තිස්සෙම මතක තියාගන්න ඒ මිනිස්සයා 99% වැරදි ඇති. ඒ වැරද්දට ඔබට 100%ක දායකත්වයක් ඔබගේ තියෙනවා. ඔබ අවදි වෙලා බැලුවොත් ඔබගේ ප්‍රශ්නයක් තියෙනවා. ඔබට හැදෙන්න දෙයක් තියෙනවා. ඔබට වෙනස් කරන්න දෙයක් තියෙනවා. ඒ තැනට පපුවට ගහගන්න. ජේසු ආදරේ එතනට හැම තිස්සෙම ඒක කරා මගේ ආදර ප්‍රේමවන්තනේ මේක ඇවිල්ලා හීනමානයක් ජීවිතේ වට ගන්නව නෙමෙයි. ඒක අයකමියා කරන්නේ උන්වහන්සේගේ අභිමුව ඉඳගෙන ඒ ආදරය විඳගෙන ඒ අයිතිය ඇත්ත ඒ තුවාලය පිදිච්ච තැන ස්වාමීන් වහන්සේට ඔප්පු කරලා ස්වාමීන් වහන්සේ දයාබරව කියනවා ලයට ගසා ගනිමින් වචන ගන්න. තමන්ගේ ලයට ගසා ගනිමින් දෙවියන් වහන්සේ කියන්න. දෙවියන් වහන්සේ පෞකාර වූ මාහට කරුණා කළ මැනවයි කීය. මෙය මම ඔබට කියමි. මෙය මම ඔබට කියමි. දමිටු යයි ගණන් ගනු ලැබ. ගෙදර ගියේ පරිසිවරයා නොව මේ අය කැමියාය. උන්වහන්සේ සකේවුස්ට කතා කරලා කියනවා අද ගැලවීම ඔබගේ ගෙදරට ආවා. ඒකයි ලුක්තුමාගේ 19 වෙනි පරිච්ඡේදය බලන්න මගේ ප්‍රේමවන්තයනි. ලුක්තුමාගේ 19 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ කතා කරලා කියනවා පස්වෙනි වගනේ ජේසුස් වහන්සේ ස්ථානෙට පැමිණ උඩ බලා කොට කතා කොට සකේවුස් වහම බිමට බහින්න අද මට ඔබේ ගෙදර නවත්තන් ගන්න ඕනෑ යයි උට වදාළසේක. ඔව් වහම බැසාවුත් ප්‍රීතියෙන් උන්වහන්සේ පිළිගත්තේය. ඒ දුරු සියල්ලෝ උන්වහන්සේ පෞකාර මනුෂ්‍යයන් සමග නවත්තන් ගන්නට ගියසේකයි කියමින් කොඳලෝය. සකේවුස් නැගිට කියන්න. ස්වාමීනි මා සන්තක දෙයින් දෙකෙන් කොටසක් දිලිඳුන්ට දෙමි. යමෙකුගෙන් අයුතු ලෙස යමක් ගෙන තිබේ නම් ඔහුට 4 ගුණයක් ආපසු දෙමි. ස්වාමීන් වහන්සේට කීය. ජේසුස් වහන්සේ කතා කරමින් ගැලවීම අද මේ ගෙදරට පැමිණ ඇත. මගේ ආදර ප්‍රේමවන්තනි ගැලවීම ආවේ අර තියාගෙන ඉන්න දේවල් තියාගෙන උදුරගත්ත දේවල් තියාගෙන ඒවා ගොඩ ගහගෙන ඒවත් භුක්ති විඳ ඒවත් එන්ජොයි කර ඉන්න නැති නෙමෙයි. ඒක අතහැරලා ස්වාමීන් වහන්සේ ගාව නිදහස් වෙලා ඒ කියන්නේ දිලිඳුන්ට දෙකෙන් කොටසක් දෙන්න ඕනේ නැහැ. ඒක නීතිය කඩලා ගිය ආදරයක්. ගත්තනම් බලෙන් ගත්තනම් 4 ගුණයක් දෙන්න ඕනේ නැහැ. 2 ගුණයක් දුන්නම ඇති. ඒක තමයි ව්‍යවස්ථාව. ඒ ව්‍යවස්ථාව කඩලා එයාගේ ආදරයක් ඒ මිනිස්සයාට මොනවා ඉතුරු වෙයිද මගේ ප්‍රේමවන්තනේ? 7-5ක්වත් ඉතුරු වෙන එකක් නැහැනේ. එයාගේ වැඩක් බලා ගන්න. එහෙම දුන්නායින් පස්සේ එයාට ඉනවා ජේසුව. මේ අය කැමියා ගෙදර යන්නේ ධර්මිෂ්ඨ ඒ කියන්නේ ධර්මය ඉෂ්ට කරන තැනක කවදාවත්
පාපය සාධාරණීකරණය කරන්න එපා. ජේසු කතා කරන්නේ මේ පාපයේ තියෙන සුන්දරත්වයක් නෙමෙයි. පාපය නිසා කැඩෙන ජීවිතයේ තියෙන ලස්සන. උන්වහන්සේ ඉඩ දෙන ඔබ වැටෙන්න. මගේ ආදර පින්වත්නි, අපි අද අවශ්‍ය කරගන්නේ පරිසිවරයෙක් වෙන ගමාලියල්ගේ ගෝලයෙක් වෙන සාවුලගේ ජීවිතය. සාවුලු පරිසිවරයෙක්. උද්දච්ච මිනිස්සේ මෝසස්ගේ ව්‍යවස්ථාව ඔළුවට ගහලා තේරුණාද ජේසුව අදහන කිතුණුවන්ව මරන්න දමස්කයට යන්න ලියවිගිල්ලක් අරගෙන දමස්කයේ ඉන්න ජනතාව අල්ලන්න එයා හරි කියලා හිතාගෙන අනිත් අය ඔක්කොම වැරදි කියලා හිතාගෙන දෙවියන් වහන්සේට 10න් කොටස දුන්නු උපවාස කරපු මෝසස්ගේ ව්‍යවස්ථාව ඉෂ්ට කරලා ඒ ආඩම්බරයෙන් ඔළුව ඉදිමෙච්ච සාවුලු දමස්කයට යන ගමන බලන්න. මගේ ආදර ප්‍රේමවන්තයනි, ක්‍රියාපොතේ 9 වෙනි පරිච්ඡේදය බලන්න. මේ දමස්කයට යන ගමනේදී මහා පුදුම පරස්පර විරෝධී ඝට්ටනයක් වෙන්නේ. ක්‍රියාපොතේ 9 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි වගන්තිය මෙසේ ඔහු ගමන් කරමින් දමස්කයට ලං වූ කල හදිස්සියෙන් කියන්නේ හදිස්සියෙන් අහසින් ආලෝකයක් ඔහු අවට බැබලෙනි. ආලෝකයක් ඔහු අවට බැබලිනි. ඔහු භ්‍රාන්තව බිම වැටුණේය. එතකොට එයාව අන්ධ වෙන්නේ එළියෙන්. ඒ කියන්නේ මෙච්චර වෙලා එයාගේ එළිය අඳුරක්. එයා එළිය කියලා හිතාගෙන ඉතල තියෙන අන්ධකාරයකට. ඒ නිසා තමයි ජේසුගේ එළිය වැටෙදී ආව අන්ධ වෙන්නේ දවස් 3ක් අන්ධ වෙලා ඉන්නේ. අර අස්සයාගේ පිටෙන් අර සෙන්සෙලප්පුවෙන් ඒ උච්චාරුවතෙන් නන්නතර වෙන්න දූවිල්ලෙන් හැදිච්ච මිනිස්සයා දූවිල්ලටම යනවා වගේ චප්ප කළා ගෙම්බ පොලේ ගහනවා වගේ චටාන් ගාලා දාලා පස් කාලා ලෙලි කීලා ෆ්ලැට් වෙලා අන්ත වෙලා මගේ ප්‍රේමවන්තයනි ස්වාමීන් වහන්සේ යාට කතා කරන්නේ. සාවුල් ඔබ මට පීඩා කරන්නේ මන්ද? සාවුල් ඔබ මට පීඩා කරන්නේ මන්ද? ජේසුට රිදෙනවා. පාපෙන් ජේසුට රිදුනා. සාවුල් කරපු දේ වෙල්ඩන් මාරයි සාවුල් ඕමයන් කමක් නැහැ. දමස්කයන් එහෙම ඒවා නැහැ. ජේසු කියන මට පීඩා කරන්නේ මට රිදෙනවා පුතේ. ඔයාගේ පාපයත් එක්ක. හරි ඒ පාපයට ජේසුට රිදෙනවා කියලා දැනගත්තාම මෙනා කුල්පා කියලා පපුවට ගහගෙන මනස්තාප වෙලා උනාස්ගේ ආදරය අයිති කරගත්තාම පවුලතුමා කියනවා තැන් ගොඩක මම කාලකන්ණියෙක්. පවුලතුමා කියනවා මම කාලකන්ණියෙක්. මම උන්වහන්සේව මරපු කෙනෙක්. උන්වහන්සේගේ ජනතාව පීඩා කරපු කෙනෙක්. මම අපොස්තලවරයෙක් කියලා කියන්න සුදුසු කෙනෙක් නෙමෙයි කියලා පවුල පැහැදිලිවම කියනවා. ඒක තමයි බිඳිච්ච සිත. පවුලගේ හදවත බිඳුණා. මගේ ආදර ප්‍රේමවන්තනි සාවුලු පාවුලු වුණා. පාවුලු කියලා කියන්නේ මොකක්ද? ටයිනි කුඩා චූටි කියන එක. අර උද්දච්චකමින් පාපය නිසා වට්ටලා චූටි කරලා නැස්ගේ ආදරය අරගෙන යන දයාබර බඳුනක් කරනවා. ඒ පාවුලු ඒ උද්දච්චකම හිස් කරලා මගේ ප්‍රේමවන්තනි අනනියස්ට කතා කරලා කියන්නේ ඒකයි 9 වෙනි වගන්තියේ යන්න ඒක 15 වෙනි වගන්තිය යන්න මන්ද ඔහු මාගේ නාමය විජාතීන්ටද රජුන්ටද ඊශ්‍රායල් පුත්‍රයන් වෙත ගෙන යාමට මා විසින් කියන්නේ මා විසින් තෝරාගත් භාජනයකි. උපතින්ම තෝරගෙන ඉවරයි. හැබැයි භාජනය එකක දේවල් වලින් පිරවගෙනත් ඉවරයි. ආඩම්බරකම් වලින් උද්දච්චකම් වලින් පුරවගෙන ඉවරයි. උන්වහන්සේ කන පිට පෙරලා ඒක හිස් කරලා ඒ භාජනය පාවිච්චි කරනවා උන්වහන්සේගේ වරප්‍රසාදය විජාතීන්ට අරගෙන යන්න. මගේ ආදර ප්‍රේමවන්තයනි ඒ නිසා අපේ ජීවිතයේ දුබලකම බැරිකම තුල උන්වහන්සේ ඔබ මාව කඩන තැනට අවදි වෙන්න. එතන ආඩම්බරකම පැත්තක තියලා හැම වෙලාවෙම මෙනා කුල්පා මෙනා මක්සිමා කුල්පා මේක මගේ අපරාධය ස්වාමිනේ කියන තැනක ජේසුගේ පාමුලට යද්දී උන්වහන්සේ එතනින් ඔබව ඔසවනවා. උන්වහන්සේ එතනින් ඔබව ඔසවනවා. ඔසවලා අනිවාර්යයෙන්ම ඔබට උත්තර දෙනවාමයි. මගේ ආදර ප්‍රේමවන්තයනි අපි අවසන් කරන්නේ හොසියා පොතේ වචන උන්වහන්සේ කතා දෙදිනකට පසු උන්වහන්සේ අප ප්‍රාණවත් කරනසේක තුන්වනදා අප නැගිටි වනසේක එවිට අපි උන්වහන්සේ ඉදිරියෙහි ජීවත් වන්නෙමු. අප සමිදානන් වහන්සේ දැන හැඳින ගැනීමට වීරය කරමු. හිරු උදා වෙනසේ නිස්සක්කවම උන්වහන්සේ අප වෙතට පැමිණෙනසේක. වර්ෂාවමෙන් පොළව තෙමන මෝසම් වැසිමෙන් නිස්සක්කවම උන්වහන්සේ අප වෙත පැමිණෙනසේකයි සෙනග කියති. ප්‍රශංසා වේවා
ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා අපි වේවා. ජේසුට එන්න කියමු අපි කාවට. කටන්න කියමු. බිඳින්න කියමු. අපිව හිස් කරලා ඒ ආදරයෙන් පුරවන්න. උද්දච්චකම් නන්නත්තර කරලා ඒ ආදරයෙන් පුරවන්න. ජේසුට අපි අභිමුවට එන්න කියමු. අපි දන ගහමු මගේ ප්‍රමාදය.